බිරිඳක් විදිහට සඳුනි අනන්ත අප්‍රමාණ දුක් විඳිනවා බං. මේ හැම දෙයකටම මුල මගේ මේ බේබදුකම. අනේ පොඩි අරක්කු, සිගරට්, ගංජා, නරක යාළුවෝ මේ කිසිම දෙයක් නැතුව උඹ කොහොමද බං සතුටින් ඉන්නේ? අනේ මටත් කියා දීපන්කෝ. මට ජීවිතේ විඳින්න අරක්කු සිගරට් ඕනේ නෑ බං. මට ජීවිතේ විඳින්න සඳුනි ඉන්නානේ බං. කවුද බං ඒ සඳුනි? මේ ගෑණි බං. අපේ ගෑණි? සඳුනි? තෝගේ අම්මට. දැන් කියපන්. කොහොමද තෝ ජීවිතේ විඳින්නේ? තිරිසනෙක් වගේ මට ගහලා මගේ අත කඩලා දැන් අහනවද උඹ කොහොමද ජීවිතේ විඳින්නේ කියලා? යකෝ ඉටි රූපයක් වගේ තෝගේ ගෑණි ගෙදර තියාගෙන මං මොකටද යකෝ ජීවිතේ විඳින්න තව ක්‍රම හොයන්නේ?.